नमो बुद्धाय ए भाग्यवत् अरहत् सम्मा संबुद्धराजानन वहन्सेट अपगे नमस्कार वेवा करुतर महासंग्रत्ने पिरट कोटगिन निवसिन निवस मौबिमे सिउदिसावेन निरोधायन मध्यस्थानवल रोहलवल आदिवशेन सियलु स्थानवल सिट ओब हेमदेनामत ओब दरणी तले कोतनक सिटियात ओब हेमदेनामत अपे पिन्वत् नैसयन हेमदेनामत सिरिपापियुम पामुले क्रासि करगन्न तवत् सुंदर मुहूर्तक उदावनवा दहवल पिरिदेशनावन पिनिस गरुतर महासंग्रत्ने वैडम कुटवा दाला අද දහවල පිරිත් දේශනාවේ සදැහැති දායකත්වයේ කොළඹ නාවල අංක 605 න් ඒ නිවසේ පදිංචිව සිට වර්ෂ 2021 ජූලි මාස 20 වෙනි දින මිය පරලොව යන්නට හේතුන කොළඹ දේවි බාලිකා විද්‍යාලයේ හිටපු උපවිදුහල්පතිනි හෙලේනා රණවීර පින්වන්ත මෑණියන්ට පුණ්‍යානුමෝදනා කිරීමේ අපේක්ෂාවෙන් පින්වත් සජීව පුතුණුවන් හරීන්ද්‍ර පුතුණුවන් රජේන්ද්‍ර පුතුණුවන් සහ ගයානි ට්‍රියෝනා යන ලේලිවරුන් ඇතුළු ඒ පවුලේ පින්වන්ත දූ දරුවන් සදැහැති දායකත්වයේ දරනවා. ඒ පින්වන්ත හැම දෙනාමත් පිනැති ඔබ හැම දෙනාමත් කැටුව අපට අනුකම්පාවෙන්ම ගුරු දෙවිඳුන්ගේ ආශිර්වාදයෙන් පිරිත් දේශනාවන් උදෙසා වැඩම කොට වැඩ හිඳින ගරුතර මහසඟ රුවන ගෞරවයෙන් වන්දනමාන කොටගෙන ආරාධනා කරගනිමු. ස්වාමීනි අපට අනුකම්පාවෙන් මේ දහවලත් ඒ උතුම් පිරිත් ධර්මයේ මෙතෙන් සිට සජ්ජායනා කරන සේක්වා. සාදු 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 නමෝ බුද්ධාය. ගරුතර මහසංගරත්නේ නවසරයි සදහැවත් පින්වත්නි, අද දවසේ මේ දහවල උතුම් සිත් පිරිස සජ්ජායනය සිදු කරන වේලේ ශ්‍රද්ධා රූප වාණී ලක්කිර ගුවන් නුදුලියේ ඔස්සේ මේ සිත් පිරිස සජ්ජායනය විකාශනය කරන්නට දායකත්වයන් එක් කරන්නේ 2021 වර්ෂයේ ජූලි මාස 20 වන දින මිය පරලොව ගිය කොළඹ දේවි බාලිකා විද්‍යාලයේ හිටපු උපවිදුහල්පතිනි වන ඒ පින්වත් හෙලේනා රණවීර මෑණියන්ට පින් අනුමෝදන් කරන අදහසින් ඒ සජීව පුතණුවන් හරේන්ද්‍ර පුතණුවන් රජේන්ද්‍ර පුතණුවන් සහ ගයානි ත්‍රියෝනා කියන ලේලිවරුන් ඇතුළු පවුලේ හැමදෙනාම විසින් තමයි දායකත්වයෙන් එක් කරන්නේ ඒ මී පරලොව ගිය ආදරණීය මෑණියන්ට පින්පෙත් අනුමෝදන් කරන අදහසින්. ඉතින් ලක්වාසි ලෝවාසි හැමදිනාට සෙත් ප්‍රාර්ථනා කරමින් මේ උතුම් සෙත් පිරිස සජ්ජායනය අපි සිදු කරන්නේ. ඉතින් සෙත් පිරිස සජ්ජායනයට පළමුව අපි පිළියෙල කළ පහන්නාලෝක සම්බුදු ගුණ සිහිපත් කරමින් භාග්‍යතුන් වහන්සේ උදෙසා පූජා කරගනිමු. මහා සංගරුවනේ ගුණ සිහිපත් කරමින් අඟුලිමාල් මහරතන් වහන්සේ උදෙසාත් බක්කුල් මහරතන් වහන්සේ උදෙසාත් ඒ පහන්නාලෝක දැන් පූජා කරගනිමු. සාදු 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 ඉති පිසෝ භගවාරහං සම්මා සම්බුද්ධ විචාචරණ සම්පන්නෝ සුගතෝ ධම්මසාරති සත්තාදේව මනුසානං බුද්ධෝ භගවති මේ පහන්නාලෝකය බුදුරජාණන් වහන්සේ උදෙසා පටිපන්නෝ භගවතු සාවක සංඝෝ මුජ්ජපටිපන්නෝ භගවතු සාවක සංඝෝ ඤායපටිපන්නෝ භගවතු සාවක සංඝෝ සාමීචිපටිපන්නෝ භගවතු සාවක සංඝෝ
यदिदं चत्तारि पुरिसयुगानि घट पुरिस पुंगला एष भगवतो सावक संगो आहुनेयो पावुनेयो दक्षिणेयो अंजलि करणीयो अनुत्तरं पुण्याकेतं लोकसाते मे पन्नालोकय अंगुलिमाल महरहत मुनिदुन्नुदिशा पूजा करमि पूजाएवा पूजाम विद्वा मे पन्नालोकय बकुल महारहत मुनि दुन्नु दिशा पूजा करमि पूजावेवा पूजाम विद्वा साधु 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 समन्त चक्रवालेसो अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सङ्गमङ्गदं परितस्सवनकालो अयं भदन्ता परितस्सवनकालो अयं भदन्ता परित धम्म सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संगं शरणं गच्छामि द्वितीयमपि बुद्धं शरणं गच्छामि द्वितीयमपि धम्मं शरणं गच्छामि द्वितीयमपि संगं शरणं गच्छामि तृतीयमपि बुद्धं शरणं गच्छामि तृतीयमपि धम्मं शरणं गच्छामि तृतीयमपि संगं शरणं गच्छामि इति पिसो भगवारहं सम्मा सम्बुद्धो विद्याचरण सम्पन्नो सुगतो लोकविदो अनुत्तरो पुरिषदं सारथि सत्तादेव मनुस्सानं बुद्धो भगवते स्वाकातो भगवता धम्मो सन्दिट्टिको अकालिको एपस्सिको उपनयिको पश्चत्तं वेदितं भुवि
Ujjupatipanno bhagavato savaka sangho Nyayapatipanno bhagavato savaka sangho Samijjipatipanno bhagavato savaka sangho Yadidam chatta Purisayogani Matta Purisapuggala Esa Bhagavato Savaka Sangho Ahuniyo Pahuniyo Dakkineyo Anjali Karaniyo Anuttaram Punyakittam Lokasati Vipassissa Namato Chakumantassa Sirimato Sikissapi Namato Sabbhutanukampino Vissabussa Namato Tapasino Namattu Kakusandas Marasena Pamadino Gonagmanas Namattu Brahmanas Vusimato Kasapas Namattu Vipamuttas Sabdi Angirasas namato Sakyaputtas sirimato Yoimandam madesesi Sabdukha panudanan Yechapinibhutaloke Yatabhutan vipassisun Te jana pisuna mahanta vita sarada Itam deva manussanam yannamasanti gotamam Vijyacharana sampannam mahantam vita saradam Vijyacharana sampannam Buddham vandham gotamam Mudetayam chakkumayeka raja Harissavanno patavippabhaso Tantan namassami harissavannam patavippabhasam Tayajyagutta vihare mudivasam Ye brahmana vedhu sabdhamme Te me namo teche mampalayantu Namattu buddhanam namattu bodhiya Namo vimuttanam namo vimuttiya Imanso parintam katva Moro charati esana Apetayam chakkumayeka raja Harissavanno patavippabhaso Tantan namassami harissavannam patavippabhasam Tayajyagutta vihare murattin Ye brahmana vedhu sabdhamme Te me namo teche mampalayantu Namattu buddhanam namattu bodhiya Namo vimuttanam namo vimuttiya Imanso
පින්තං කත්වා මෝරෝ ආසම කප්පීතේ ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන සුඛේ දීර්ඝායුකෝ භව යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තු මතෝපි සක්කච්ච සුනන්තු භාසිතං තස්මායි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝ ච අරන්ති බලින් තස්මායි නේරක්කත අප්පමත්තා යං කිංචි විත්තං ඉදවා උරංවා සග්ගේ සුවායං රතනම් පනීතං නනෝ සමං අත්ති තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු කායං විරාගං අමතං පනීතං යදජ්ජගා සක්‍ය මුනේ සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යම් බුද්ධ සිට්ඨෝ පරිවන්නයේ සුතින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනාතේන සමෝන විජ්ජති ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ පුග්ගලාට්ඨ සතං පසත්තා චත්තාරේතානි යුගානි යොන්ති තේ දක්ඛිනේයා සුගතස්ස සාවකා ගේතේ සුතින්නානි මහඵලානි ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ සුප්පයුත්තා මනසා දල්ලේන නිකාමිනෝ ගෝතම සාසනම් මේ තේ පත්තිපත්තාමතං විගය්‍ය ලද්දා මුදා නිබ්බුතිං බුඤ්ජමානා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යතින්ද කීලෝ පඨවින් සිතෝසියා චතුබ්බිවාතේවි අසම්පකම්පියෝ තතුපමං සම්පුරිසං වදාමි යෝ අරිය සච්ඡානි අවිච්ච පස්සති ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ අරිය සච්ඡානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපි තේ හොන්ති භුසප්පමත්තා නතේ
मेता
सच्च वाजे
Love pura petirena
සංගත රෝගය දුරු වේ බුදුරජාණන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේ මහා ශ්‍රාවක සංගරුවනක් වූ මහා ශ්‍රාවක සංගරුවනක් වූ අපගේ අඟුලිමාල මහරහතන් වහන්සේගේ අපගේ අඟුලිමාල මහරහතන් වහන්සේගේ උතුම් තේජානුභාව බලයෙන් උතුම් තේජානුභාව බලයෙන් ලොව පුරා පැතිරෙන වසංගත රෝගය දුරු වේවා ලොව පුරා පැතිරෙන වසංගත රෝගය දුරු වේවා බුදුරජාණන් වහන්සේගේ අපගේ අඟුලිමාල මහරහතන් වහන්සේගේ අපගේ අඟුලිමාල මහරහතන් වහන්සේ උතුම් තේජානුභාව බලයෙන් උතුම් තේජානුභාව බලයෙන් ලොව පුරා පැතිරෙන වසංගත රෝගය දුරු වේවා ලොව පුරා පැතිරෙන වසංගත රෝගය දුරු වේවා බුදුරජාණන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේ මහා ශ්‍රාවක සංගරුවනක් වූ මහා ශ්‍රාවක සංගරුවන අපගේ බක්කුල මහරහතන් වහන්සේගේ අපගේ බක්කුල මහරහතන් වහන්සේ උතුම් සත්‍යානුභාව බලයෙන් උතුම් සත්‍යානුභාව බලයෙන් වසංගත රෝගය වැළඳුණු සියලු දෙනා වසංගත රෝගය වැළඳුණු සියලු වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා බුදුරජාණන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේ මහා ශ්‍රාවක සංගරුවනක් වූ මහා ශ්‍රාවක සංගරුවන අපගේ බක්කුල මහරහතන් වහන්සේගේ අපගේ බක්කුල මහරහතන් වහන්සේ උතුම් සත්‍යානුභාව බලයෙන් උතුම් සත්‍යානුභාව බලයෙන් වසංගත රෝගය වැළඳුණු සියලු දෙනා වසංගත රෝගය වැළඳුණු සියලු වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා බුදුරජාණන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේ මහා ශ්‍රාවක සංගරුවනක් වූ මහා ශ්‍රාවක සංගරුවනක් අපගේ බක්කුල මහරහතන් වහන්සේගේ අපගේ බක්කුල මහරහතන් වහන්සේගේ උතුම් සත්‍යානුභාව බලයෙන් උතුම් සත්‍යානුභාව බලයෙන් වසංගත රෝගය වැළඳුණු සියලු දෙනා වසංගත රෝගය වැළඳුණු සියලු දෙනා වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා වහවහ සුවපත් වෙත්වා අපි සුළුමොහොතක් සියලුම ලෝවේ සත්වයන් අරමුණු කරගෙන හැම දිනාම නිදුක්කෙත්වා නිරෝගී වෙත්වා සුවපත්වෙත්වා කායික මානසික දුක්පීඩා දුරුවෙත්වා කිනුතුම් අදහසින් ලෝ සතුන් වෙත උතුම් කරුණා සිත පරතුරුවමු. මම කායික පීඩා නැතික් වෙම්වා
මානසික පීඩා නැතික් වෙමවා කායික සුවෙන් සුවපත් වෙත්වා මානසික සුවෙන් සුවපත් වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින් මේ පුණ්‍ය භූමියේ සිටින්නා සියලුම සත්වයෝ කායික පීඩා නැතොවෙත්වා මානසික පීඩා නැතොවෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින්ම මේ ගමේ සිටින්නා සියලුම සත්වයෝ කායික පීඩා නැතොවෙත්වා මානසික පීඩා නැතොවෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින්ම මේ නගරයේ සිටින්නා සියලුම සත්වයෝ කායික පීඩා නැතොවෙත්වා මානසික පීඩා නැතොවෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින්ම මේ පළාතේ සිටින්නා සියලුම සත්වයෝ කායික පීඩා නැතොවෙත්වා මානසික පීඩා නැතොවෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මාමින්ම මේ රටේ සිටින්නා සියලුම සත්වයෝ කායික පීඩා නැතොවෙත්වා මානසික පීඩා නැතොවෙත්වා
කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා ශාන්ත සුවයට පත් කායික පීඩානෙත්තුවෙත්වා මානසික පීඩානෙත්තුවෙත්වා කායික සුවයින් සුවපත්වෙත්වා මානසික සුවයින් සුවපත්වෙත්වා නිදුක් ශාන්ත සුවයට පත් වෙත්වා සියලුම සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවසේවාසය කරත්වා ශාන්ත සුවයට පත් වෙත්වා සියලු සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා පින්වත්නි මේ ජරා මරණ ශෝක වැළපීම සහිත මේ කායික මානසික පීඩා සහිත බොහෝ කරදර සහිත මේ දුක්ඛිත සසරෙන් නිදහස් වෙන්නට කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ කියන්නේ නිවන් අවබෝධ කරගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් තවත් කියනවනම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් විමල කියන මහරහතන් වහන්සේ වදාලා ඒ නිවන අවබෝධ කරගන්න හිතන කෙනා පාප මිත්‍රයන්ව අතාරින්න ඕනේ කියනවා. ඒ කියන්නේ සසර ගැන කිසි කල්පනාවක් නැති මේ සෙල්ලමටම වැටලා ඉන්න සාමාන්‍ය මේ ජීවිතය ගැන විතරක් හිතන පරලොවක් ගැන හිතන්නේ නැති පව් කරන්න බය නැති මේ එහෙම ඉන්නවනේ ලැජ්ජාව බයක් නැති එහෙම පාප මිත්‍රයන්ව මොකද කරන්න ඕනේ? ඔව් අත්හැරලා දාන්න ඕනේ කියනවා. උත්තම පුරුෂයන්ව සේවනය කරන්න ඕනේ. උත්තම පුද්ගලයන්ව ඇසුරු කරන්න ඕනේ කියනවා. ඒ උතුමන්ගේ අවවාදයේ පිහිටාින්න ඕනේ කියනවා. ඒගොල්ලෝ ඇසුරු කරලා විතරක් බෑ. ඒ උතුමියෝ කියනවනේ මේ වෙලාවට අනුභව කරන්න. මේ විදිහට හිතන්න. මේ විදිහට කල්පනා කරන්න. මේ විදිහට අඳින්න. මේ විදිහට යන්න. මේ විදිහට ඉන්න කියලා කියනවනම් ඒ අවවාදයට අනුව කටයුතු කරන්නටත් ඕනේ කියනවා. එහෙනම් සසර දුකේ නිදහස් වෙන්න කැමති කෙනෙක් ඉන්නවනේ ඉස්ලාම් කරන්න ඕනේ මොකද්ද? අසේවනාච බාලානන්නේ. මොකද්ද? මේ බාලයාව මෝඩයාව ඒ කියන්නේ පාප මිත්‍රයාව බැහැර කරන්න ඕනේ. ඒ වගේම තමයි නුවණැති පුද්ගලෙක් නුවණැති උත්තමෙක් ඇසුරු කරන්න ඕනේ. ඒ උත්තමයාගේ අවවාදයට අනුව කටයුතු කරන්න ඕනේ. කියන උදාහරණයක් ලස්සනට මුහුදට වැටිච්ච කෙනා කුඩා දර කැබැල්ලකට නැගගත්තොත් ආයමත් එයා මුහුදෙම ගිලෙනවා කිසිම හවුහරණක් නැහැ. අන්න ඒ වගේ කියනවා මේ පාප මිත්‍රයෙක් නැත්තම් කුසීත පුද්ගලයෙක් ඇසුරු කරන යහපත් පුද්ගලයා පවා පිරිහිනවා කියනවා. ඒ කියන්නේ වීරියක් නැති ගුණධම් වඩන්න කල්පනාවක් නැති සීලයට සිල් රකින්න ආස නැති එහෙම ප්‍රමාදී අය ඉන්නවා. එහෙමයි ඇසුරු කරන යහපත් කෙනෙක් පවා මොකද්ද වෙන්නේ? ඒ යහපත් කෙනා පවා පිරිහිනවා කියනවා. හරියට අර තාම ජීවිතේ අවසන් වෙලා නැහැ එයාගේ මොහොතට වැටලා ඉන්නවා. එයා වෙනතක් බලාගත්තා නම් එයාගේ වීරිය
එයාට බේරෙන්න පුළුවන්. හැබැයි යා පොඩි කොටු කැලලක දර කැලලක් අවුල ඒකේ එල්ලෙනවා. මොකද වෙන්නේ? එයා ආයෙමත් මොහොදෙම ගිලිනවා. ඒ වගේ තමයි දර කැලල ඉල්ලුණා වගේ තමයි කුසීතෙක් එක්ක මේ අසත්පුරුෂයෙක් එක්ක ඇසුරක් කළොත් යහපත් කෙනාව පිරිහිනවා කියනවා. ඒ නිසා හීන වීර්යය ඇති කුසීත පුද්ගලයන්ව ආශ්‍රයෙන් ඈත් කරන්න ඕනේ කියනවා. ඇසුරෙන් ඈත් කරන්න ඕනේ කියනවා. අතේ දුරටත් වඩා තනියම ජීවත් වෙන දිවි දෙවෙනි කොට ධර්මයේ හැසිරෙන ධ්‍යාන වඩන පටන්ගත් වීර්ය නිතර පවත්වන උතුමන්වම ඒ සත්පුරුෂයන්වම නිතරම ඇසුරු කරන්න ඕනේ කියලා ඒ විමල කියන ඒ මහරහත් මුනිදුන් උදානයන් විදිහට දේශනා කළා. ඉතින් අපිත් ඒ විදිහට සත්පුරුෂයන් ඇසුරු කරන්න ඕනේ, ඒ වගේම නිවන අවබෝධ කරගන්න ඕනේ කියන අදහස හිතේ ගොඩාක් කාවද්දගෙන තියාගන්න ඕනේ මේ දුක් කරදර වලින් නිදහස් වෙන්න. එසේ ඉන්න කෙනා මොකද කරන්න ඕනේ? ඒ අවවාදයන්ට අනුව ජීවිතේ ගත කරන්නත් ඕනේ. හොඳයි පින්වත්නි, අද දවසේදී මේ දහවල සිත පිරිසජ්ජායනී සිදු කිරීමෙන් රැස්කල සීල පුණ්‍ය ධර්මයන් පින්වත් සක් දෙවිඳුන් ඇතුළු සදෙලෝවාස සීල දෙවියන් සුමන සමන් දෙවියන් ආලවක දෙවියන් සතුටින් අනුමෝදන් වෙත්වා, දිව්‍ය ඇසීසුරින් වඩා වර්ධනය වෙත්වා, දෙවියන්ගේ දිව්‍ය ආරක්ෂාව රැකවරණය ඔබ අප හැමට සලසත්වා, දෙවියෝද ධර්ම අවබෝධයෙන් සනසෙත්වා. සාදු සාදු සාදු. රැස්කල සීලවම පුණ්‍ය ධර්මයන් අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වෙත්වා. ගුරු දේවයන් වහන්සේ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. ඒ වගේම ගෞතම බුදුසසුනේ පිළිවෙත් පුරන මහා සංඝරුවන මේ පින් අනුමෝදන් වෙත්වා. අනගාරිකා මෑණියන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. පේදී අපේක්ෂක දරුවන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. සුවසේ ගුණ ධර්ම දිනු කරගන්නට ධර්මාබෝධින් සැනසෙන වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. රැස්කල සීලොම පුණ්‍ය ධර්මයන් කොළඹ නාවල අංක 605A නිවසේ පදිංචිව සිට මේ වසරේ ජූලි මාසේ 20 වන දින නිය පරලොව ගිය ඒ පින්වත් හෙලේනා රණවීර මෑණියන්ට කොළඹ දේවි බාලිකා විද්‍යාලයේ හිටපු උප විදුහල්පතිනී යවන ඒ පින්වත් හෙලේනා රණවීර මෑණියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. එතුමියගේ පරලොව ජීවිතයේ සැපවත් වෙත්වා, සුවපත් වෙත්වා. ඒ වගේම මීට වසර 4කට ඉහතදී මිය පරලොවේ පියාණන්ට, කලකට ඉහතදී මිය පරලොවේ මාතර සේනානායක මහතාට, බස්නායක මහත්මියට, මිය පරලොවේ ඒ සීලෝම දිනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ පින්වත් හැම දිනා නමින් මියගේ සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. පරලොව සැපවත් වෙත්වා, සුවපත් වෙත්වා. නුදුරු භවයකදීම සසර දුකින් අත් මිදෙත්වා. සාදු සාදු සාදු. රැස්කල සීලෝම පුණ්‍ය ධර්මයන් අද දවසේදී මේ උතුම් සෙත්පිරි සජ්ජායනයට දායකත්වයන් එක්කල ඒ පින්වත් සජීව පුතුණුවන්ට, හරීන්ද්‍ර පුතුණුවන්ට, රජීන්ද්‍ර පුතුණුවන්ටත්, ඒ වගේම ගයානි, ඒ වගේම ට්‍රියෝනා කියන ලේලිවරුන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. සුජීවත සිටින දායකත්වයන් එක්කල පින්වත් හැම දිනාට, ඒ වගේම බර්ටි බාලසූරිය මහත්මාට, නීල් කෝට්ටගේ සරත් ජයතිලක යන සහෝදර සහෝදරියන්ට, පවුලේ හැම දිනාට මේ පින් අනුමෝදන් වෙත්වා. හේම ජයතිලක පවුලේ හැමට, ගාමිණී ජයතිලක පවුලේ හැමට උදව් උපකාර කළ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. කොළඹ 7 මෙට්‍රන් ක්‍රෙසන්ට්‍රි හි පදිංචිව දැනට අසනීප තත්ත්වයෙන් පසුවන වෛද්‍ය ජයන්ත ජයතිලක මහත්මාට මේ පින් අනුමෝදන් වෙත්වා. නිදුක් නිරෝගී සුසම්පත්තිය සැලසේවා. ඒ හැමට සුවසේ නිදුකින් වාසය කරන්නටත්, කල්යාණ මිත්‍ර සත්පුරුෂ ඇසුර සුවසේ ලැබමින් ගුණධම් දිනු කරගන්නටත් වාසනාව උදා වේවා. ගෞතම බුදුසසුනේ ධර්මාබෝධයෙන් සැනසෙන්නේ පින්වත් හැම දිනාට වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. රැස්කල සීලෝම පුණ්‍ය ධර්මයන් කොරෝනා වෛරස හේතුවෙන් රෝගාතුර සිටින ලක්වාසීලෝවාසී හැම දිනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ගුණ්ඩසාල මහමිුණා භානසුපේ සුපිහිටි කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානයේ ප්‍රතිකාර ලැබමින් සිටින සීලු දිනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාට වහවහ නිදුක් නිරෝග සුසම්පත්තිය සැලසේවා. නිවසේ සිට ලොවට සෙත් පතන්නට එක්හාසුන් ඔබ හැම දිනාට මේ පින් අනුමෝදන් වෙත්වා. අපේ දෙමව්පියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම
श्रद्धा माध्यजाले सेवे करने दारुवांट में पिन अनुमोदन वित्वा उबाब है मदिनाट में पिंग अनुमोदन वी में निदुक नीरोग सुसंपत्ति सेलु यहाँ पतुदा वेवा आपर ऐसकले पिने पुण्य अनुभव बालेन देवरेक वरनेन उत्तम सेत पिरि सज्जायने अनुभव बालेन मेल अग्दिरनेन मेलो तलेन कोरोना वायरसे वहा वहा तुरन वित्वा साधु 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 दस दिशा ए सत्यानुभाव बलमहिमेन सकल लोकयात् मातृभूम्यात् मनाव सुरक्षावेवा सुपत्वेवा අපට අනුකම්පාවෙන්ම පිරිත් දේශනාවන් උදෙසා වැඩමවන්නට යෙදුන ගරුතර මහා සංඝරත්නයට අප හැම දිනාගේම ආතර ගෞරව නමස්කාරය වේවා පින්වන්ත මහා සංඝරුවන නිදුකින් සුවපත් වේ සුවසේම වැඩ වාසය කරත්වා චිර ජීවනයේ ලබත්වා උතුම් චතුරාරි සත්‍ය ධර්මයේම අවබෝධ කරත්වා සාදු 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 අද දහවල පිරිත් දේශනාවේ සදැහැති දායකත්වයේ දරන්නට යෙදුන විශේෂයෙන් කොළඹ නාවල අංක 605න් ඒ නිවසේ පදිංචිව සිට වර්ෂ 2021 ජූලි මාස 20 වෙනි දින මිය පරලොව යන්නට යෙදුන කොළඹ දේවි බාලිකා විද්‍යාලයේ හිටපු උපවිදුහල්පතිනි හෙලේනා රණවීර පින්වන්ත මෑණියන්ට පුණ්‍ය අනුමෝදනා කිරීමේ අපේක්ෂාවෙන් පින්වත් සජීව පුතුණුවන් හරින්ද්‍ර පුතුණුවන් රජේන්ද්‍ර පුතුණුවන් සහ ගයානි ත්‍රියෝනා යන පින්වන්ත ලේලිවරුන් ප්‍රධානයේ පින්වන්ත දූ දරුවන් අද සදැහැති දායකත්වයේ දරන්නට යෙදුනේ පින්වන්ත හැම දෙනාමත් පින ඇති ඔබ හැම දෙනාමත් අපි තාම දයාසිතින් සිහිපත් කරගන්නට යෙදෙනවා එමනම් අද රාත්‍රියේදී ගරුතර මහා සංඝරත්නයේ පෙරට කොටගෙන උතුම් සෙත් පිරිස සජ්ජායනාවන් පිණිස භාග්‍යවතුන් වහන්සේගේ සිරිපා කමල පාමුල ජාතිය මේක රාසි කරගැනීමේ අපේක්ෂාවෙන් අපි දහවල සිරිපා මහා විහාරයේ සිට සමු ගන්නවා හැම දිනාටම සම්මා සම්බුදු සරණයි නමෝ බුද්ධාය සත්‍යන්ත සීල භාවනා වැඩසටහන සමස්ත ධර්ම දේශනාව